ආයුබෝවන්. අද එපිසෝඩ් එකෙන් මම කියලා දෙන්න යන්නේ ඔබේ යුතුයකම ගැන. මට හිතුණා අපි එතනින් පටන් ගත්තොත් අපිට එකතු වෙලා ගොඩක් දුර ගමනක් යන්න පුළුවන් වෙයි කියලා. On today's episode, we will be teaching you about your duty. I believe that if we start here, we will be able to go far on this journey together. අපි හැමෝම දන්නවා පුංචි ඔයාලා මල් වගේ. ඒත් ඇයි අපි එහෙම කියන්නේ? ඕගොල්ලෝ කවදා හරි හිතලා තියෙනවද ඒ ඇයි කියලා? මල් ගොඩාක් ලස්සනයි. එක එක පාට, එක එක සුවඳ මල් තියෙනවා. මල් හරිම සුමුදුයි. පොඩි තැලීමකින් උනත් මල් පරවෙන්න පුළුවන්. මල් වලට අපි හැමෝම හරිම ආසයි. ඒ වගේම තමයි පුංචි ඔයාලත්. අන්න ඒකයි අපි පුංචි ළමයි මල් වගේ කියන්නේ. ඉතින් ඔයාලා දන්නවද? මේ මල් වගේ ලස්සන පුංචි ඔයාලව හදන්න අම්මා තාත්තා කොච්චර මහන්සි වෙනවද කියලා? ඒක ඉතින් දන්නේ ඔයාගේ අම්මයි තාත්තයි විතරමයි. ඔයා ඉපදුනදා ඉඳලා ඔයා දැන් ඉන්න තත්ත්වෙට ගේන්න ඔයාගේ අම්මා රෑ කීයක් නිදි මරලා ඇද්ද? ඔයා කිරිල්ල රෑ පුරාම අඬනකොට ඔයාව සනසගෙන බඩ පිරෙන්න කිරි ටික දෙන්න ඔයාගේ අම්මා ගොඩක් මහන්සි වෙන්න ඇති. ඔයා අසනීප වුණු වාරයක් ගානේ අම්මට ශක්තියක් වෙන්න ඔයාගේ තාත්තා වුණ මහන්සිය. මේක තේරුම් ගන්න ඔයා තාම පුංචි වැඩි නිසා තමයි ඉස්කෝලේදී ඔයාලට කියලා දෙන්නේ දෙමව්පියන්ට කීකරු වෙන්න, දෙමව්පියන්ට සලකන්න, ඒ වගේ හොඳ දේවල්. ඉතින් පුංචි දුවේ පුතේ පුංචි ඔයා ටිකෙන් ටික ලොකු වෙනකොට මේ හැම දෙයක්ම තේරුම් ගන්න තරම් බුද්ධිය වර්ධනය වුණාට පුංචි කාලෙදී පුළුවන් තරම් මේ දේවල් කියලා දීලා ඔයාලව හොඳ දරුවෝ කරන්න උත්සාහ ගන්න එක වැඩිහිටි අපේ වගකීම. මොකද ඔයාලා යම් දවසක බුද්ධිමත්කමින් දැනුමෙන් සංවර්ධනය වුණත් ආකල්ප සංවර්ධනයක් එහෙම නැත්නම් හොඳ දරුවෙක් නොවුනොත් ඔයාට විතරක් නෙවෙයි ඔයාගේ පවුලේ රටේ ඊට පස්සේ මුළු ලෝකෙම වුණත් අනාගතය අඳුර වෙන්න පුළුවන්. ඉතින් වැඩිහිටි අපි අපේ වගකීම ඉටු කරනකොට පුංචි ඔයාලගේ යුතුයකම තමයි දෙමව්පියන් දෙන අවවාද පිළි අරගෙන ඔයාලට පුළුවන් උපරිමයෙන් මහන්සි වෙලා ඉගෙනගෙන කවදා හරි ලෝකෙටම වටිනා පුද්ගලයෙක් වෙන එක. While we as adults are carrying out our responsibilities, it is your duty as children to listen to the advice of your parents and to try your best to learn as much as you can and become people who provide value in the world. So, we will meet next week and start our lessons. I hope that you will enjoy the weekend and start studying from Monday. See you soon.